ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට නාදික ටියුටෝරියල් YouTube channel එකත් එක්ක ඉතින් අද මේ වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද යාළුවන්ට වෙන්න subscribersලා වැඩි කරගන්නේ කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට කතා කරගෙන නැතු. ඉතින් ඔයගොල්ලන්ට YouTube open කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ YouTube open කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට යන්න පුළුවන් Yo channel ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න වගේ ඕගොල්ලන්ගේ channel එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ තියෙන මගේ channel එක උඩින් තියෙනවා channel එකේ නම ඊට පස්සේ subscribers ලා ගන්න. ඉතින් මගේ තියෙන subscribers ලා 65යි කියලා පෙන්නනවා. ඉතින් ඒක highlight කරගන්න subscribers ලා ගන්න highlight කරගන්න. ඊට පස්සේ right click කරාට පස්සේ insert කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න වගේ HTML code ටිකක් වැටෙනවා. එතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා 65ක් කියලා තියෙනවා. ඉතින් ඊට එහා පැත්තේ තියෙනවා 65 subscribers ලා කියලා. ඒක නා ඒ උඩ click කරන්න එපා. ඔයගොල්ලන්ට ඊට එහා පැත්තේ බලන්න පුළුවන් වෙනවා 65 subscribers ලා කියලා. ඒක උඩ click කරලා type කරන්න පුළුවන් විදිහට හදාගන්න. ඉතින් 65 කියන උඩ double click කරලා type කරන්න පුළුවන් විදිහට හදාගන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔතන කැමති subscribers ලා ගන්න type කරගන්න පුළුවන්. ඉතින් මම 100 subscribers ලා කියලා type කරනවා 100 million 100 m කියලා මම type කරගත්තා. ඊට පස්සේ type කරගෙන ඉවරලා ඔයගොල්ලන්ට enter key එක press කරන්න පුළුවන්. දැන් මගේ channel එකේ බලා ගන්න පුළුවන් වෙනවා 100 million subscribers කියලා. ඉතින් මේක trick එකක් විතරයි. මේක ඇත්තටම වැඩ කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේ YouTube එක cancel කරලා ඉවරලා මේකට log වුණා බලා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා තිබ්බ subscribers ගන්න තමයි පෙන්නන්නේ. ඉතින් මම refresh කරලා පෙන්නන්නම්. ඉස්සෙල්ලා තිබ්බ subscribers ගන්න මටත් එන්නේ. refresh කරමු එහෙනම්. okay. හරි. ඉතින් දැන් බලන්න පුළුවන් වෙනවා මට ඉස්සෙල්ලා තිබ්බ subscribers ගන්න තමයි ආයි මට පෙන්නුවේ. ඉතින් මේ ක්ලික් එක ඔයගොල්ලන්ට කරා නම් මතක් කරනවා අපේ channel එක subscribe කරන්න කියලා, like කරන්න, comment කරන්න, යාළුවන්ට බලන්න අපේ වීඩියෝ share කරන්න. ඊළඟ වීඩියෝ අපි ආයිමත් හම්බෙමු. So I can't see the ground. So I coming down. So no